සුබම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා මගේ යාළුවෝ සියලු දෙනාටම. ඉතින් ඔන්න අද අලුත්ම අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා ඔයගොල්ලෝගේ සමීපයට. ඉතින් අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ MSI කම්පැනියෙන් නිෂ්පාදනය කරන MSI Katana gaming laptop එක ගැන තමයි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ මගේ දෙවෙනි unboxing වීඩියෝ එක. ඉතින් අද වීඩියෝ එක කතා කරන්නේ මම MSI Katana GF66 කියන ගේමින් ලැප්ටොප් එක ගැන. මොකද ලැප් එකක් ගන්න බලාපොරොත්තු වෙමින් ඉන්න. ඒ වගේම මේ ලැප් එකෙන් සාමාන්‍යයෙන් මොන වගේ දේවල්ද කරන්න පුළුවන් කියන එක පිළිබඳව මට පුළුවන් විදියට ඕගොල්ලොන්ට සාමාන්‍යයෙන් මේ ලැප් එක ගැන අවබෝධයක් ලබා ගන්න පුළුවන් ආකාරයට අද මම මේ වීඩියෝ එක ඕගොල්ලොන්ට අරගෙන ආවේ. ඕගොල්ලොන්ට ගොඩක් වැදගත් වීඩියෝ එකක් වෙයි කියලා මම විශ්වාස කරනවා. ඉතින් කොහොම නමුත් මම මෙන්න මේ බොක්ස් එක ගැන මුලින්ම කතා කරන්නම්. ඉතින් මේ බොක්ස් එක ටිකක් ලොකුයි, තරමින් ටිකක් ලොකුයි. ඉතින් මම මෙන්න මේ විදියට මේ බොක්ස් එක ඕපන් කර ගන්නවා. ඉතින් බැලුවම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් MSI ලෝගෝ එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒ වගේම නම මේ බොක්ස් එකේ පිට සඳහන් වෙලා තියෙනවා. ඊළඟට ඇතුළත සාමාන්‍යයෙන් මේකේ ලැප් එක සහ පවර් ඇඩැප්ටර් එක තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් සමහර ඒවට නම් මේ ලැප් එක දාන බෑග් එකක් හම්බ වෙනවා. නමුත් මෙතනදී මට ලැබිලා නැහැ. ඉතින් මම මෙන්න මේ විදියට මේ බොක්ස් එක ඕපන් කරගන්නම්. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ ඇතුලේ මේ ලැප් එක charge කරන power adapter එක අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මම ඒක ගැනත් ඉදිරියේදී කතා කරන්නම්. මම ඒකත් මෙන්න පැත්තකින් තියලා ඊළඟට ඇතුලේ අපිට බලා ගන්න පුළුවන් ලැප්ටොප් එක මෙන්න මේ විදිහට බොහොම ආරක්ෂිතව දෙපැත්තෙම රජෝම් සම්බන්ධ කරලා මෙන්න මේ විදිහට අපිට ලැප් එක බලා ගන්න පුළුවන්. මම ඒකත් මෙන්න මේ විදිහට බොහොම පරිස්සමෙන් ඉවත් කරගන්නවා. ඉතින් සාමාන්‍යයෙන් නිර්මාණ කරන ඒ වගේම ගේම් ගහන්න බලාපොරොත්තු වෙමින් ඉන්න අයට එහෙම නැත්නම් ගේම් පිස්සන්ට කිව්වොත් මා නිවැරදි. සාමාන්‍යයෙන් අපිට මේ ලැප්ටොප් එක බජට් ලැප්ටොප් එකක් ගන්නට දාන්න පුළුවන්. ඒ විදිහට කතා කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ලැප්ටොප් එක සහ චාර්ජරේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මුලින්ම මෙන්න මේ පවර් කේබල් එක මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඊළඟට මේ පවර් ඇඩැප්ටර් එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේක සාමාන්‍යයෙන් අනිත් ලැප්ටොප් වලට වඩා ගොඩක් විශාලයි. මොකද මේක ගේමින් ලැප්ටොප් එකක් නිසා ලොකු ඇම්පියර් එකක් ඒ වගේම වෝල්ටේජ් එක ටිකක් වැඩිපුර ඕන වෙනවා. සාමාන්‍යයෙන් මේකේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෝල්ටේජ් එක 20ත් ඒ වගේම ඇම්පියර් 7.5ක් වගේ තමයි අපිට බලා ගන්න පුළුවන්. 100ත් 247 අතර මේ පවර් ඇඩැප්ටර් එක අපිට පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඊළඟට මම මෙන්න මේ විදිහට ලැප්ටොප් එක එළියට ගන්නම්. ඉතින් බැලුවටම ඔයගොල්ලන්ට මේකේ බලා ගන්න පුළුවන් උඩ ටිකක් ෂයින් එහෙම නැත්නම් ටිකක් දිලිසෙන පෙනුමක් තියෙන. ඉතින් මම මේකේ දාගෙන ලොකු අඩුපාඩුවක් තමයි මෙන්න මේ හරියට සාමාන්‍යයෙන් අපි දාඩිය පිටින් ඇල්ලුවොතින් අනිවාර්යයෙන්ම ඇඟිලි පාරවල් අපේ ෆින්ගර්ප්‍රින්ට් සාමාන්‍යයෙන් වදිනවා. ඉතින් ඒ නිසා ඔයගොල්ලන්ට පුළුවන් මේ ලැප්ටොප් එකේ උඩට ස්ටිකර් එකක් වගේ සම්බන්ධ කරගත්තොත් ඒ ගැටලුව නැති කරගන්න පුළුවන්. ඉතින් මේ ෆෑන් එකේ පිටිපස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ ඇතුළත තියෙන හීට් එක එළියට දාන්න මෙන්න මේ වගේ කවුළු දෙකක් තියෙනවා. මොකද මේ ලැප්ටොප් එකේ ෆෑන් දෙකක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඊළඟට මේකේ යටපැත්තෙන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් සිදුරු ගොඩක් වැඩිපුර මෙයාලා නිර්මාණය කරලා තිනවා. මොකද යටපැත්තෙන් සම්පූර්ණයෙන්ම ලැප් එකේ පරිපත සිසිල් කිරීම සඳහා අවශ්‍ය කරන වාතය ගැනීම සඳහා තමයි මේගොල්ලෝ මේ ඩිසයින් එක හදලා තියෙන්නේ. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ සම්පූර්ණයෙන් මේ සිදුරු හරහා සහ මේ හතර පැත්තෙන් රබර් බුෂ් හතරෙන් ලැප් එක උස්සලා තියා ගන්නවා. ඒ තුලින් හොඳ වාතයක් ඇදලා ගන්න පුළුවන් මේ ලැප් එකේ පරිපත සිසිල් කිරීම සඳහා. ඊළඟට සයිඩ් එකෙත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා USB port දෙකක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. 3.0 ස්පීඩ් එකත් normal එකත්. ඒ වගේම charge කරන අපි pin එක සම්බන්ධ කරන hole එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඊළඟට මෙන්න මෙතනිනුත් මේකේ heat එක එළියට දාන. එහෙම නැත්නම් ඇතුලේ වාතය යටින් ඇදලා ගන්න වාතය සම්පූර්ණයෙන්ම ඇතුලේ තියෙන heat එකත් එක්ක සිසිල් වෙලා heat එක සම්පූර්ණයෙන්ම එළියට දානවා. මෙන්න මෙතන තියෙන මෙන්න මේ hole වලින් ඔයගොල්ලන්ට මෙන්න මේ පේන ටිකෙන් ඔයගොල්ලන්ට පේන්නේ ඒක. ඊළඟට මේ ලැප් එකේ අනිත් පැත්ත ගැන අපිට කතා කරොත් ඒකෙත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ස්පීඩ් 3.0 USB port එක සම්බන්ධ කරන්න පුළුවන්. ඊළඟට C port එක අපිට ෆෝන් එකක් charge කරගන්න නැත්නම් data ඇතුල් කරන්න පුළුවන්. ඊළඟට HDMI out එක, ඊළඟට LAN port එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් සහ headphone එක mic එක දෙකම එකට සම්බන්ධ වෙන්නේ මේකේ. ඊළඟට මෙතන charge indicator light එක බලා ගන්න පුළුවන්.
ඊළඟට ඉදිරිපස ගැන කතා කරද්දී ඉදිරිපසත් මෙන්න මේ වගේ කර්ව් හැඩයකින් තමයි මේ ලැප්ටොප් එක නිර්මාණය වෙලා තියෙන්නේ. ඉතින් ඒ නිසා මේ ලැප්ටොප් එකට බොහොම ලස්සන ලුක් එකක් ලැබිලා තියෙනවා. ඉතින් මම මෙන්න මේ විදිහට ලැප්ටොප් එක මෙන්න මෙහෙම ඕපන් කරගන්නවා. ඉතින් බැලුවටම ඔයගොල්ලන්ට මේකේ කීබෝඩ් එක බලා ගන්න පුළුවන් බොහොම ලස්සන ලුක් එකකට නිර්මාණය කරලා තිනවා. බැලුවටම රතු පාටට. ඉතින් මේ විතරක් නෙවෙයි මේක ටයිප් කරනකොටත් ඇත්තටම අතට හොඳට දැනෙනවා. ඒ විතරක් නෙවෙයි මේකේ ෆොන්ට් එක ටිකක් ලොකු සයිස් එකකින් තමයි මේ කීබෝඩ් එක නිර්මාණය කරලා තියෙන්නේ. රාත්‍රී කාලේදී වුණත් මෙන්න මේ විදිහට කිසිම ගැටලුවක් නැතුව ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේකේ පැටර්න් තුනකට ලයිට් අඩු වැඩි කරන්න පුළුවන්. RGB ලයිට් අපිට වෙනස් කරන්න පුළුවන් කමක් නැහැ. රෙඩ් ලයිට් තමයි අපිට ලැබිලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට බොහොම ලස්සන ලුක් එකක් මේකේ කීබෝඩ් එක අපිට ලබා දීලා තියෙනවා. ඉතින් ඒ විතරක් නෙවෙයි මේකේ ටච් පෑඩ් එකක්. ඉතින් ගේම් සාමාන්‍යයෙන් ප්ලේ කරනවා නම් ඔයගොල්ලන්ට වෙනම කීබෝඩ් එකක් මවුස් එකක් සම්බන්ධ කරගන්න වෙනවා. ඉතින් ඒක හැමෝම දන්න කාරණාවක්. මම මෙන්න මේ විදිහට ලැප් එකේ පවර් ඔන් කරාම බොහොම සුළු වෙලාවකදී Windows open වුණා. ඉතින් මේකේ හાર્ඩ් එක ඇවිල්ලා SSD හાર્ඩ් එකක් තියෙන. ඉතින් ඒ නිසා තවත් වේගය වැඩි 512 හાર્ඩ් එකක්. ඒ වගේම මේකේ ප්‍රොසෙසර් එක Intel i7 11800, ඒ වගේම 12GB RAM, ඒ වගේම 512 SSD hard, ඒ වගේම GeForce GTX 1650 4GB graphic card එකක් බලා ගන්න පුළුවන්. nvidia graphic card එකක් තමයි මෙතෙන්දී මේ ලැප් එකට සම්බන්ධ වෙලා තියෙන්නේ. ඉතින් මේකේ තියෙන තවත් විශේෂත්වයක් තියෙනවා. අපි දන්නවා ඕනම ගේම් එකක් සාමාන්‍යයෙන් පරිගණකයක් ටිකක් ගේම් වගේ ප්ලේ කරනකොට ගොඩක් හීට් වෙන්න බලනවා. ඉතින් මේ හීට් වීම අවම කරගන්න පුළුවන් අපිට කූලින් සිස්ටම් එක හරියට තියෙනවා නම්. ඉතින් මේගොල්ලෝ මෙන්න මෙතන අපිට ලබා දීලා තිනවා මේ ලැප් එකේ ඒ පහසුකම. ඔයගොල්ලෝට දැන් සද්දේ ඇහෙන්නේ නැති මෙන්න මේ බටන් දෙක ඔබලා අපිට පුළුවන් FN key එකත් ඒ වගේ මෙන්න මේ arrow up key එකත් ඔබලා ඔයගොල්ලන්ට පුළුවන් මේ ෆෑන් එකේ ස්පීඩ් කන්ට්‍රෝල් කරගන්න. සාමාන්‍යයෙන් ලොකු හීට් එකක් අපිට ඉක්මනින් සිසිල් කරගන්න පුළුවන්. දැන් මෙන්න මේකෙන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් කොච්චර පවර්ෆුල් එකක් මේ ෆෑන් දෙකෙන් එළියට දානවද කියන එක. ඉතින් ඔන්න ඔය විදිහට ඔයගොල්ලන්ට පුළුවන් ගේම් එකක් සාමාන්‍යයෙන් බර වැඩක් එඩිටින් පැත්තක් කරනකොට ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ විදිහට ෆෑන් ස්පීඩ් වැඩි කරගෙන මේක අත්විඳලා බලන්න. එහෙනම් අපි ගේම් එකක් ප්ලේ කරලා බලමු. මේකට ගේම් සපෝට් කරන්නේ කොහොමද කියලා. Okay, not bad. Maybe the house can use someone like you. The better the racer, the more convincing it is when you take the fall. You know I'm good enough for the house. Maybe not. You had one good race. Might have been a fluke. I've got you signed up for one more race with some serious... Мы слепо идем за любым вождем, лишь бы нам дали шанс. Держись! Митчелл, закрой! ඉතින් නිර්මාණශීලී මගේ පුංචි යාළුවන්ට ඒ වගේම වීඩියෝ එඩිටින් ග්‍රැෆික් ඩිසයින් වගේ කරන මගේ පුංචි යාළුවන්ට කිසිම ගැටලුවක් නැතුව අඟල් 15.6ක ඩිස්ප්ලේ එකක් එහෙම නැත්නම් පුළුල් පරාසයකින් ඔයගොල්ලන්ට කිසිම ගැටලුවක් නැතුව නිර්මාණ කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ ඕපන් කරලා තියෙන්නේ Adobe Premiere Pro 2022 software එක. ඉතින් කිසිම ලැග් වීමක් නැතුව ඔයගොල්ලන්ට පේනවා මේකේ එඩිටින් ඔයගොල්ලන්ට කරගන්න පුළුවන්. ඒ වගේම Photoshop ඒ වගේම 3D Max ඕනම software එකක් කිසිම ගැටලුවක් නැතුව අපිට මේ ලැප් එකේ වැඩ කරගන්න පුළුවන්. මොකද බජට් ලැප්ටොප් එකක් හැටියට ඇත්තටම මම හිතනවා ගොඩක් වටිනා ලැප්ටොප් එකක්. ඉතින් අවසාන වශයෙන් මම කියන්න කැමතියි මේ ලැප් එකේ මම දකින විශේෂත්වය ඇත්තම වීඩියෝ එඩිටින් ග්‍රැෆික් ඩිසයින් එහෙම නැත්නම් ගේම් ප්ලේ කරන ඔයාලට මේකේ තියෙන විශේෂත්වය තමයි ඇත්තම කූලින් සිස්ටම් එක ගැන බය වෙන දෙයක් නෑ. මොකද අපිට මේකේ කූලින් එක එහෙම නැත්නම් ෆෑන් ස්පීඩ් කන්ට්‍රෝල් කරගැනීමේ හැකියාව තියෙනවා. ඊළඟට තමයි මේකේ RGB LED ලයිට් එක අපිට on off කරගැනීමේ හැකියාව තියෙනවා. අඩු වැඩි කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ විතරක් නෙවෙයි මේකේ වෙල ස්ක්‍රීන් එක. ස්ක්‍රීන් එක මම ඔයගොල්ලන්ට කිව්වා
15.6ක් එම නැත්නම් අඟල් 15.6ක ලොකු ප්‍රමාණයකින් අපිට මේකේ වීඩියෝ එඩිටින් ඒ වගේම ගේම් ප්ලේ කරගැනීමේ හැකියාව තියෙනවා. මොකද හොඳ පුළුල් පරාසයක අපිට අපේ වැඩ කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ කාරණාත් එක්ක මේ ලැප් එක බජට් ලැප්ටොප් එකක් හැටියට ඇත්තටම මම හිතන ගොඩක් වටිනා ලැප් එකක් කියලා. ඉතින් ගන්න කෙනෙක් ඉන්නවා නම් ගන්න බලාපොරොත්තු වෙන කෙනෙක් ඉන්නවා නම් ලැප් එකක් ඕගොල්ලොන්ට මම හිතනවා මේ වීඩියෝ එක ගොඩක් වටිනා වීඩියෝ එකක් වටපත් වෙයි කියලා. එහෙනම් අදට ගිහිල්ලෙන්නම් සුමු දවසක් ඔයගොල්ලෝ සුවදනාටම මගේ YouTube channel එක subscribe කරන්න, එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. ගිහිල්ලෙන්නම් අලුත් වීඩියෝ එකක් අරන් එන බලාපොරොත්තු වෙන්න. අදට සමු ගන්නවා මම SL චන්දි.